ඉවරීනීම කතාවේ අවසාන කොටස් දැනටමත් රූගත කිරීම කර ඇති බව එහි සහාය අධ්‍යක්ෂකවරයෙකු වන තරුණ විසින් පවසා සිටියා. එම කියමන සනාථ කරමින් දෙවනීනම කතාවේ ප්‍රධාන චරිතයක් රඟපාන රවීන් කනිෂ්ක විසින් සිය Facebook ගිණුමේ සටහනක් යොදා තිබුණේ දෙවනීනම අවසානයි යනුවෙනි. මෙම වීඩියෝ එක දෙවනීනම අවසානයේ සම්බන්ධයෙන් නම් නොවේ. දෙවනීනම අවසාන වීමෙන් පසුව එම වේලාවට විකාශය වීමට નિયમિત ඊළඟ කතාව සම්බන්ධයෙන් සමන්‍ය දෙවිණු මහතා කියා සිටියේ දෙවනීනම අවසාන වුවද දෙවනීනම කතාවේ චරිත දෙකක් වන ලිහිණි සහ රදී සම්බන්ධයෙන් ප්‍රේක්ෂක ප්‍රතිචාර නම් අඩුවක් වී නොමැති බවයි. එබැවින් ඊළඟ කතාවේද ප්‍රධාන චරිත දෙකක් වශයෙන් ලිහිණි සහ රදීෂ් යොදාගෙන ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව ඔවුන්ද එම කතාවේ පෙන්වතුන් වන අතර ඔවුන් දෙදෙනා අතර ගෙතු ආදර කතාවක් පදනම් කරගෙන ඉදිරි කතාව සැලසුම් කර ඇති බවයි වාර්තා වන්නේ. මෙම පණිවිඩය දෙවනිනම කතාවේ රදීෂ් සහ ලිහිණිට ආදරය කරන ප්‍රේක්ෂකයන්ට නම් වඩා සිත්ගන්නා සුළු සහ ආස කරන කතාවක් බවයි මාගේ මතය වන්නේ. දෙවනිනම අවසානයත් සහ දෙවනිනම කතාවේ රදීෂ් සහ ලිහිණිව ප්‍රධාන චරිත වශයෙන් රැගෙන කතාවක් නිර්මාණය වීම සම්බන්ධයෙන් ඔබට හිතන දේ අනිවාර්යෙන් කමෙන්ට් කරගෙන යන්න.